හරි අපි අද බලමු HMP shunt එක නැත්නම් pentose phosphate path එක ගැන. හරි මේක සිදු වෙන්නේ සෛල ප්ලාස්මේ වැදගත්කම් තමයි මේ HMP shunt එකේ NADPH හදන්න දායක වෙනවා. NADPH කියන්නේ ගොඩක් වැදගත්කම් තියෙන සංයෝගයක්. එයා දායක වෙනවා reduce damage caused by free radicals. free radicals වලින් සිදුවන හානිය අඩු කරන්න NADPH දායක වෙනවා. ඒක කරන්නේ glutathione කියන සංයෝගය අපේ ඇඟේ ඇතුලේ තියෙනවා. glutathione සංයෝගයෙන් තමයි මේ free radicals වලින් සිදුවන හානිය අඩු කරන්නේ. මේ glutathione reduced form එකේ තියාගන්න NADPH දායක වෙනවා. glutathione reduced form එකේ තිබ්බොත් තමයි මේ free radicals වලින් සිදුවන හානිය අඩු කරන්න පුළුවන් වෙන්නේ. ඒකට දායක වෙන්නේ NADPH. ඒ වගේම තමයි NADPH දායක වෙනවා reductive biosynthesis. fatty acid synthesis, cholesterol synthesis, ඒ වගේම nitric oxide synthesis වගේ දේවල් වලටත් මේ NADPH දායක වෙනවා. ඒ වගේම තමයි මේ HMP shunt එක උපකාරී වෙනවා produce ribulose 5 phosphate. එයා උපකාරී වෙනවා nucleotide synthesis එක. nucleotide synthesis එක උපකාරී වෙන DNA සහ RNA හදන්න. හරිද? අපි බලමු HMP shunt එකේදී HMP shunt එකේ නැත්නම් pentose phosphate path එකේ සිදුවෙන ක්‍රියාවලිය. මෙතන පියවර ගණනාවක් තියෙනවා. නමුත් අපි කියන්නේ ඒ හැම පියවරක්ම මතක තියාගත යුතු නැහැ. මෙන්න මේ පියවර ටික මතක තියාගත්තොත් හොඳටම ඇති. මොකද සාමාන්‍යයෙන් ප්‍රශ්නවල පියවර ලියන්න කියලා දෙනවා අඩුයි. මෙතන වැදගත්ම ප්‍රතික්‍රියාව තමයි මේ පළවෙනි ප්‍රතික්‍රියාව. ඒක තමයි rate limiting step එක. ඒක සිදු වෙන්නේ කොහොමද? glucose 6 phosphate. glucose 6 phosphate ආවේ කොහෙන්ද? glycolysis නේද? glycolysis දී glucose 6 phosphate බවට පරිවර්තන වෙනවානේ. මේ glucose 6 phosphate වලට යන්න පුළුවන් තව පාරක් තමයි මේ HMP shunt එක. HMP shunt එකට ඇතුල් වෙන්න පුළුවන් glucose 6 phosphate වල. මේ glucose 6 phosphate 6 phosphogluconolactone බවට පත්වන ප්‍රතික්‍රියාව තමයි HMP shunt එකේ වැදගත්ම පියවර නැත්නම් rate limiting step එක. ඒක සිදු කරන්නේ glucose 6 phosphate dehydrogenase enzyme එක නැත්නම් G6PD කියලා අපි කෙටියෙන් හඳුන්වනවා. glucose 6 phosphate dehydrogenase enzyme එක. ඒක තමයි මේ ප්‍රතික්‍රියාව regulate කරන්නේ. හරිද? මේකෙදී NADPH හැදෙනවා. NADPH හැදෙනවා මේ glucose 6 phosphate 6 phosphogluconolactone බවට පත් වෙන ප්‍රතික්‍රියාවේදී NADPH හැදෙනවා. ඒ වගේම 6 phosphogluconolactone ribulose 5 phosphate බවට පත් වෙන ක්‍රියාවලියේදී NADPH හැදෙනවා. මේ ribulose 5 phosphate ඊට පස්සේ ribose 5 phosphate බවට පත් වෙලා nucleotide synthesis එකට යනවා. ඒකෙන් තමයි ribulose 5 phosphate glyceraldehyde 5 phosphate ඊට පස්සේ fructose 6 phosphate බවට පරිවර්තනය වෙලා නැවත glycolysis එකට ඇතුළු වෙනවා. HMP shunt එකක් කියන්නේ හේතුව තමයි දැන් මේ glucose 6 phosphate කියන්නේ glycolysis නේ. ඊට පස්සේ මේ බලන්න අවසාන යටත් මෙයා glycolysis එකට නැවත ආය යනවා. තේරෙනවද? glyceraldehyde 5 phosphate fructose 6 phosphate පාට වෙන සංයෝගවලින් ආය නැවත glycolysis එකට ඇතුළු වෙනවා. දැන් මේ එක glycolysis ආරම්භ වෙලා නැවත ආය glycolysis එකට ඇතුළු වෙන නිසා තමයි මේ pentose phosphate path එකකට අපි HMP shunt එකක් කියන්නේ. තේරුණාද? හරි. මේ පියවර ටික මතක තියාගත්තොත් ඇති HMP shunt එක ගැන. මෙතනදී වැදගත්ම පියවර තමයි rate limiting step එක. විදිහට භාවිත වෙන glucose 6 phosphate 6 phosphogluconolactone බවට පරිවර්තනය කරන ප්‍රතික්‍රියාව. ඒක සිදු කරන්නේ G6PD enzyme එක නැත්නම් glucose 6 phosphate dehydrogenase කියන enzyme එක. ඒකෙදී NADPH හැදෙනවා. හරිද?
මේ තියෙනවා detoxification function of NADPH කියන එක. මම කලින් කිව්වනේ free radicals වලින් සිදුවන හානිය අඩු කරන්න glutathione තියෙන්න ඕනේ. හරිද? glutathione reduce form එකේ තිබ්බොත් තමයි අපිට detoxification එක හරියට සිදු කරන්න පුළුවන් වෙන්නේ. හරිද? දැන් මේ glutathione reduce form එකට පරිවර්තනය කරන්නේ glutathione reductase කියන enzyme එකේ. හරිද? මේ glutathione reduce form එකට පරිවර්තනය කරන්න NADPH දායක වෙනවා. NADPH නැහැ කියන්නේ glutathione reduce form එකේ තියාගන්න බෑ. ඒ නිසා යා glutathione oxidized form එකේ තියෙනවා. ඒ කියන්නේ oxidized form එකේ තියෙන කෙනෙක්ට පුළුවන් ද free radicals අයින් කරන්න බෑ. ඒ නිසා free radicals ඇතුළු වෙලා damage එකක් වෙනවා සෛල වලට. හරිද? හරි. NADP reduces oxidized form of glutathione to reduced form of glutathione. G6PD deficiency. G6PD deficiency එක මෙන්න මේ වගේ පින්තූරයක් දීලා අහුවොත් මේ condition එක මොකක්ද කියලා අපි මේක කියන්නේ G6PD deficiency. මේ බලන්න Hens body කියලා මෙන්න මේ කළු පාට dot වලට කියන්නේ මේ red blood cells තියෙන මේ කළු පාට dot වලට කියන්නේ Hens bodies කියලා. මේ Hens bodies තියෙන එකෙන් අපිට හඳුනා ගන්න පුළුවන් මේ දැන් මේ වගේ එකක් OSPI ප්‍රශ්න ඔය දිගනේ මේ ලිම්ෆැටික් සම OSPI ප්‍රශ්න තියෙන OSPI ප්‍රශ්න වලදී මෙන්න මේක Hens bodies මේ රූපේ දීලා හවොත් මේ මොකක්ද කියලා මේ condition එක G6PD deficiency කියලා ලියන්න පුළුවන්. මේ Hens bodies මගින් තමයි ඒක අඳුරගන්නේ. හරිද? OSPI වලදී මේක වැදගත් වෙනවා. ඊට පස්සේ ගත්තාම මේ G6PD deficiency එක කියන්නේ X-linked recessive disorder එකක්. ඒ කියන්නේ X-linked recessive disorders. මේ ගැන වාට පස්සේ ඉගෙන ගන්න හම්බ වෙයි. X-linked recessive කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ මෙතන A level වලත් මේක උගන්වනවා කියලා හිතනවා X-linked recessive disorders. G6PD කියන්නේ X-linked recessive disorder එකක්. ඒක මතක තියාගන්න. සාමාන්‍යයෙන් ප්‍රශ්නවල මේ වගේ මෙන්න මේක අහන්න පුළුවන්. හරිද? G6PD deficiency enzyme එක G6PD deficiency එකේදී වෙන්නේ G6PD කියන්නේ glucose 6 phosphate dehydrogenase enzyme production එක impaired වෙන කෙනෙක්. ඒ කියන්නේ අඩාල වෙනවා. හරිද? බාධා වෙනවා. ඒකේ clinical symptoms විදිහට ඇතුළු වෙනවා anemia, hypoxia, jaundice. මේ anemia කියන්නේ red blood cells අඩු වෙන එක, hypoxia කියන්නේ oxygen tissue level එකේදී oxygen ප්‍රමාණය අඩු වෙන එක. ඒ වගේම jaundice කියන්නේ නම් කියන්නේ jaundice ගැන පස්සේ කතා කරමු. මේක වැදගත් කොටසක්. මෙන්න මේ අපි මේ SCQ ප්‍රශ්නයක් බලමු. දැන් අපි HMP shunt එක ගැන සාමාන්‍යයෙන් දැනගන්න ඕනේ මේ ටික වෙච්චරයි. අපි බලමු මේ ප්‍රශ්න වල අහන්නේ කොහොමද කියලා ප්‍රශ්නයක් අහන්න. ප්‍රශ්න දෙකක් කරන්න. SCQ. How does G6PD deficiency lead to hemolysis? Hemolysis and G6PD deficiency එක දායක වෙන්නේ කොහොමද කියලා බලමු. The RBC තියෙනනේ red blood cells oxygen transport කරනවා. ඒ නිසා එයාලගේ high oxidative stress එකක් තියෙනවා. එයාගේම තමයි more free radicals හදනවා. හැබැයි RBC වලට mitochondria නැහැ. ඒ නිසා කියන්නේ එකම pathway එක කියන්නේ regenerate කියන්නේ NADPH හදන්න පුළුවන් එකම pathway එක HMP shunt එක විතරයි. දැන් අපි හිතමුකෝ NADPH කියන්නේ NADPH හදන්න දායක වෙන්නේ එකම pathway එක HMP shunt එක විතරයි RBC වල. NADPH ඕනේ අර glutathione reduced form එකේ පවත්වා ගන්න. glutathione reduced form එකේ පවත්වා ගන්න බැරි වෙනවා කියන්නේ free radicals detoxification එක අවුල් යනවා. හරිද? මම දැන් NADPH හදන්නේ RBC වල HMP shunt එක විතරයි. මොකද යාට mitochondria නැහැනේ. හරිද? ඒ නිසා in patients with G6PD deficiency, NADPH production in RBC is impaired. So
Therefore, free radicals attack lipid cell membrane and cause peroxidation of membrane. ඊට පස්සේ මේ free radicals වලින් cell membrane එකට හානි කරලා cell membrane එකේ stability එක අඩු කරනවා. ඊට පස්සේ ඒක හේතු වෙනවා hemolysis එකක් වෙන්න. ඒ කියන්නේ RBC කැඩෙන්න හේතු වෙනවා. ඒක තමයි කියන්න ඕනේ වගේ ප්‍රශ්නයක් ඇහුවොත්. ඊළඟට අපි බලමු G6PD deficiency prevalent in countries previously affected by malaria. හරි. මේ මැලේරියා කියන්නේ පැරසිට් කියන්නේ මැලේරියා පැරසයිට් ඉන්නවනේ. කියන්නේ malaria parasite needs RBC to complete its life cycle. RBC වල life span එක කොච්චරද? සාමාන්‍ය 120 දවස් 120ක් වගේ ගත වෙනවනේ. හැබැයි මේ මැලේරියා පැරසයිට් මේ දවස් 120 කාලය අවශ්‍ය වෙනවා මැලේරියා පැරසයිට් යාගේ ලයිෆ් සයිකල් එක කම්ප්ලීට් කරන්න. හැබැයි මේ G6PD deficiency එක තියෙනකොට hemolysis එකක් ඇති වෙනවනේ නේද? hemolysis එකක් ඇති වෙනකොට එයාලාගේ මේ කියන්නේ දවස් 120ම red blood cell එකේ ආය කාලය තියෙන්නේ නැහැ. ඒගොල්ලෝ දවස් 70ක් වගේ කාලයක් වගේ ඇතුළත මම මතක හැටියට එහෙම තමයි. ඒ වගේ කාලයක් ඇතුළත මේ කියන්නේ red blood cells කැඩෙනවා. premature hemolysis එකක් ඇති වෙනවා. හරිද? මේ නිසා මේ මැලේරියා පැරසයිට් එයාගේ ලයිෆ් සයිකල් එක කම්ප්ලීට් කරගන්න බෑ මේ G6PD deficiency එකක් තියෙන පුද්ගලයෙක්ගේ ඇඟ ඇතුළේදී. ඒ නිසා malaria patients with G6PD deficiency had a better ability to fight malaria than normal malaria victims. සාමාන්‍ය පුද්ගලයෙක්ට වඩා වැඩි හැකියාවක් තියෙනවා මැලේරියා රෝගයට එරෙහිව සටන් කරන්න මේ G6PD deficiency එකක් තියෙන පුද්ගලයෙක්ට. දැන් මේ වගේ මැලේරියා හැදුන G6PD තියෙන පුද්ගලයන් වලට පුළුවන්නේ මැලේරියා හැදුනට එයාලට බේරෙන්න පුළුවන්නේ. ඒ බේරුණ පුද්ගලයන් දැන් මේ මැලේරියා කියන්නේ අයින් වෙලා ගියත් අර G6PD deficiency එකට මැලේරියා අයින් වෙලා ගියාට මෙයාලා බේරුනේ G6PD deficiency එක තියෙන නිසා මේ G6PD deficiency එක තියෙන excellent recessive disorder එකක්නේ. මේ G6PD deficiency එක ඊළඟ පරම්පරාවට සම්ප්‍රේෂණය කරනවා මේ බේරුණ පුද්ගලයන්. කියන්නේ මැලේරියා වසංගතයෙන් බේරුණ පුද්ගලයන් එයාලා G6PD deficiency එක තියෙන නිසානේ බේරුනේ. ඒ හේතුව ඊළඟ පරම්පරාවට සම්ප්‍රේෂණය කරනවා. ඒ නිසා තමයි G6PD deficiency is prevalent in countries previously affected by malaria. හරි. ඒකට දැන් තේරුණානේ. කියන්නේ G6PD deficiency එක තියෙන නිසා තමයි ඒගොල්ලෝ මැලේරියා රෝගයෙන් බේරුනේ. ඒ නිසා මේගොල්ලෝ ඊළඟ පරම්පරාවටත් මේ G6PD deficiency එක සම්ප්‍රේෂණය කර නිසා තමයි prevalent වෙන්නේ. G6PD is prevalent in countries previously affected by malaria. හරි තේරුණාද කියලා හිතනවා. අපි බලමු මේ මම කියවනේ NADPH nitric oxide synthesis එකට දායක වෙනවා කියලා. ඒකෙදි වෙන්නේ NADPH nitric oxide synthase enzyme එකට කියන්නේ ඒ ක්‍රියාවලියට අවශ්‍ය වෙන. nitric oxide හදන ප්‍රතික්‍රියාව නම් ඔයගොල්ලෝ මතක තියාගත යුතු ප්‍රතික්‍රියාවක්. මේක ගොඩක් තැන්වලදී අහනවා ඉස්සරහටත් ඔයාලට ඉගෙන ගන්න ලැබේ. nitric oxide හැදෙන්නේ arginine වලින් arginine nitric oxide synthase enzyme එකෙන් citrulline සහ nitric oxide බවට පරිවර්තනය කරනවා. හරි. හරි. ඒකදී NADPH දායක වෙනවා. nitric oxide අවශ්‍ය වෙනවා smooth muscle cells relax කරන්න. ඒ වගේම තමයි platelet aggregation එක නවත්තන්න prevent කරන්න. ඒ වගේම තමයි මෙයා neurotransmitter එකක් විදිහට ක්‍රියා කරනවා brain එකේදී. ඒ වගේම තමයි mediates tumoricidal and bactericidal actions of macrophages. macrophages වල කියන්නේ ටියුමර් සෙල්ස් භක්ෂණ විනාශ කිරීම සහ බැක්ටීරියා විනාශ කිරීමේ
ක්‍රියාවලියටත් මේ නයිට්‍රික් ඔක්සයිඩ් දායක වෙනවා. මෙන්න මේ NADPH දායක වෙන අවස්ථාවක් තමයි මේ respiratory burst කියන අවස්ථාව. අපි මේක පොඩ්ඩක් බලමු මේක මොකක්ද තියෙන්නේ කියලා. දැන් මේ බැක්ටීරියා වගේ දේවල් මේ ඇන්ටිජන් එක මේ තියෙනවා මේ ඇන්ටිබොඩි එක IgG කියන ඇන්ටිබොඩි එකක් මේ ඇන්ටිජන් කියනවා අපි සාමාන්‍යයෙන් දෙහයට පිටින් එන සංයෝගවලට උදාහරණ බැක්ටීරියා වෛරස් වගේ දේවල් වලට ඔබ මේ ඉගෙන තියෙනවා ඉමුනිටි යටතේ හරි මේ ඇන්ටිජන් එක ඇතුළු වුණාම එයාලා මේ සෛල වලට ඇතුළු වෙනාම ඒකට කියන හදන ෆේගසෝම් කියලා එකක් හදනවා. හරිද? ඊට පස්සේ මේ ලයිසෝසෝම් තියෙනවානේ සෛල ඇතුළේදී. ලයිසෝසෝම් එක ෆේගසෝම් එක එකතු වෙලා හදනවා ෆේගොලයිසෝසෝම් කියන ෆේගොලයිසෝසෝම් හදනවා. ෆේගොලයිසෝසෝම්ස් ඇතුළේදී තමයි මේ සිදුවන ක්‍රියාවලිය තමයි මේ NADPH උපකාරී වෙන්නේ. ඒකෙදි කරන්නේ ඔක්සිජන් වලින් සුපර් ඔක්සයිඩ් හදනවා. ඒ හදන ක්‍රියාවලියේදී NADPH NADP+ බවට පරිවර්තනය කරනවා. ඒක සිදු කරන්නේ NADPH ඔක්සිඩේස් එන්සයිම් එක. මේක ක්‍රියාවලියට කියනවා respiratory burst කියලා. හරිද? මේ සුපර් ඔක්සයිඩ්ස් වලට පුළුවන් මේ බැක්ටීරියා විනාශ කරන්න. කෙලින්ම විනාශ කරන්න පුළුවන්. ඒ වගේම තමයි එයාලට පුළුවන් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් හදලා OH particles හදලා ඒ වගේම HOCl හදලා ඒ වගේම බැක්ටීරියා විනාශ කරන්න පුළුවන්. මේ මයිලෝපෙරොක්සිඩේස් කියන එන්සයිම් එක බලන්න. මයිලෝපෙරොක්සිඩේස් එන්සයිම් එක ඩෙෆිෂියන්සි එකක් වුණාමද බැක්ටීරියා විනාශ කිරීමේ වැඩි බලපාමක් ඇති වෙන්නේ NADPH ඔක්සිඩේස් එන්සයිම් එක ඩෙෆිෂියන්සි එකක් ඇති වුණාම. මෙතනදී වැඩි බලපෑමක් ඇති වෙන්නේ බැක්ටීරියා විනාශ කිරීමේ ක්‍රියාවලියට NADPH ඔක්සිඩේස් එන්සයිම් එකේ බලපෑම නිපදවීම අඩු වුණාම තමයි වැඩි බලපෑමක් ඇති වෙන්නේ. ඒකට හේතුව මේ NADPH අවශ්‍යයි මේ සුපර් ඔක්සයිඩ් හදන්න. තේරුණාද? හරි. මේ ටික තමයි ඉතින් HMP shunt එක ගැන කතා කරද්දී වැදගත් HMP shunt එක ගැන කියන දෙතියෙද්දි වැදගත් කරන විදිහට මම අද කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාලට පුළුවන් තවදුරටත් කරුණු දැනගන්න අවශ්‍ය නම් ඔයාලගේ ෆැකල්ටියට අදාළ recommended books පරිහරණය කරන්න. හරි. අපි එහෙනම් අදට මේ වීඩියෝ එක නවත්තමු. මේ වීඩියෝ එක හොඳයි නම් ඔයගොල්ලෝ ලයික් කරන්න. ඒ වගේම ඔයාලට මේ කියලා දෙන්නේවා තේරෙනවා නම් දිගට මගේ channel එකත් එක්ක රැඳී සිටින්න. ඒ වගේම තමයි මේක වැරදි අඩුපාඩු තියෙනවා නම් මට හදා ගන්න ඔයගොල්ලෝ කමෙන්ට් එකක් විදිහට දාන්න පුළුවන්. ඒ මොනවද අඩුපාඩු තියෙන අඩුපාඩු හදා ගන්න කමෙන්ට් එකක් විදිහට මේ තියෙන අඩුපාඩු දාන්න කියලා ඉල්ලනවා. තමයි මේ channel එකෙන් වෙන මේ උගන්වන කරුණු ඔයාලට තේරෙනවා නම් හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ටත් කියන්න channel එක ගැන. මම හිතනවා මේකෙන් ඔයගොල්ලන්ට ගොඩක් කරුණු දැනගන්න පුළුවන් වෙනවා කියලා. මොකද මේ ප්‍රී මෙඩිසින් කරන්න අවශ්‍ය නැහැ. ප්‍රී මෙඩිසින් ක්ලාස් යන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට මේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්නවා. හරි. මේ ඊට පස්සෙත් ඔයගොල්ලන්ට වැදගත් වෙන කරුණු මම මේ කියන්නේ. ඒ නිසා මම හිතනවා ඔයගොල්ලෝ දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉඳී කියලා. ඔයාලට ඉතින් හොඳයි කියලා හිතනවා නම් දිගටම එකතු වෙලා ඉන්න. තවත් දවසක හමු වෙනකන් ආදරයි බොවන්. මහන්සිලා ඔයාලගේ වැඩ ටික කරගෙන යන්න.